ආයිබෝන් හැමෝටම සාදරයෙන් පිළිගන්න SMT එකට මුලින්ම කියනවා ඔයා අන්තර්ජාලය හරහා යම්කිසි ආදායමක් හදා ගන්න කැමති කෙනෙක් නම් මේ ට්‍රේඩින් කියන එක හරියට ඉගෙනගෙන ඉන්කම් එකක් ගන්න කැමති කෙනෙක් නම් ට්‍රේඩින් කරලා ෆේල් වුණ කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. ඔයාට අපි වීඩියෝක් දාපු ගමන් බලන්න පුළුවන්. ඒ වගේම මම කලින් වීඩියෝ වලින් කතා කරලා තියෙනවා මේ doji කියන channel වර්ගය ගැන. doji කියන්නේ මොකක්ද? අපි channel chart එකේ doji කියන channel වර්ගය අඳුරගන්නේ මොකක් කොහොමද කියලා මම සම්පූර්ණ වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එක බලපු නැති කෙනෙක් නම් අනිවාර්යෙන් channel page එකට ගිහිල්ලා ඒ වීඩියෝ ටිකත් බලන්න කියලා මම ආරාධනා කරනවා. අද මම කියලා දෙන්න යන්නේ doji morning star කියන මේ channel වර්ගය ගැන. මේ channel එක chart එක හැදුනහම මොකද වෙන්නේ? channel එක ඉහළ යනවද පහළ යනවද? ඒ දේවල් ගැන තමයි මේ වීඩියෝ එකෙන් මම අද කතා කරන්නේ. එතකොට ඔයාලට මම පේන මැදි මේ Google එකෙන් ෆොටෝ එකක් මෙව අරන් තියෙනවා. මෙතන තියෙනවා doji morning star කියන channel වර්ගය තමයි මෙන්න මේ කළු පාටට රවුන්ඩ් කරලා තියෙන්නේ. එතකොට මෙන්න මේ විදියට පොඩි ධන ලකුණක් වගේ තියෙන channel වර්ගයට තමයි අපි කියන්නේ doji morning star කියන channel එක. උඩ මේ ළමයි මේකට මොකද කියන්නේ? doji morning star කියන channel වර්ගය තමයි මේ ධන ලකුණක් වගේ හැදිලා තියෙන channel වර්ගය. එතකොට මේ channel එකක් down වෙන market එක support line එක හැදුනොත් එහෙම market එකට මොකද වෙන්නේ? market එක ඉහළ යන්න පුළුවන්. market එක ඉහළ යෑමේ සම්භාවිතාවය 70%ක් විතර වැඩි. down යන market එක support line එක මෙන්න මේ ධන ලකුණක් වගේ තියෙන channel එක හැදුනොත් මේකට කියන්නේ මොකක්ද ළමයි? doji morning star කියන channel වර්ගය තමයි මෙන්න මේක. එතකොට අපි බලමු live chart එක මෙන්න මේ channel වර්ගය හැදුනහම ඇත්තටම market එකක් ඉහළ යනවද කියලා. එතකොට බලමු අපි down යන market එක මෙන්න මේ විදියට doji morning star කියන channel වර්ගය හැදුනහම market එකට මොකද වෙලා තියෙන්නේ කියලා. බොහොම කලාතුරකින් තමයි මේ doji morning star කියන channel වර්ගය අපිට chart වල බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදිහට chart එක මම අධ්‍යයනය කරනවා. ඒත් තාමත් මට doji morning star කියන channel වර්ගය බලා ගන්න බැරි වුණා. මෙන්න මේ ධන ලකුණක් වගේ තියෙන channel වර්ගයට තමයි අපි කියන්නේ doji morning star කියලා. එතකොට මෙන්න මෙතන හැදිලා තියෙනවා doji morning star කියන channel වර්ගය. කට 180ක් විතර සමාන නම් තියෙන channel එකක් හැදිලා තියෙනවා doji morning star කියලා. market එක ඇත්තටම ඉහළ ගිහිල්ලා තියෙන ඔයාලට පේනවා ඇති market එක ඉහළ ගිහිල්ලා තියෙනවා මෙන්න මේ විදියට. එන්න මේ වගේ channel එකක් හැදුච්චාම market එකට මොකද වෙන්නේ? market එක ඉහළ යනවා කියලා ඉහළ යෑමේ සම්භාවිතාවයක් තියෙනවා. ඇත්තටම එහෙම වෙලා තියෙනවා market එකේ. ඇත්තරම ළමයි මේ channel එක බොහොම කලාතුරකින් තමයි market එක බලා ගන්න පුළුවන් වෙන්නේ. අනිත් channel වගේ නිතරම බලා ගන්න පුළුවන් channel එකක් නෙවෙයි මේ doji morning star කියලා කියන channel එක. ඒ වගේම ඔයාලට කියන්න දෙයක් තියෙනවා. ඔයා trading කරලා fail වුණ කෙනෙක් නම් ඔයා trading කරලා මාසෙකට හොඳ income එකක් අමතර ආදායමක් උපයා ගන්න කැමති කෙනෙක් නම් ඔයාට පුළුවන් මම අවුරුදු 4ක් විතර experience එකකින් ඉගෙන ගත්ත මේ trading ගැන මේක හරියට කොහොමද කරන්න කියලා මම විසින්ම හොයාගත්ත යම්කිසි ක්‍රමවේදයක් හදලා තියෙනවා.
ඒ ක්‍රමවේදය ඔයාටත් ඉගෙන ගන්න පුළුවන්. අනිවාර්යෙන් ඔයාට 100%ක් සක්සස් වෙන්න පුළුවන්. පාඨමාලාවක් මම හදලා තියෙනවා. ඔයාට මේ පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙනවා නම් 076යි 71යි 81යි 429 කියන නම්බරයට කෝල් එකක් දීලා මේ පාඨමාලාවත් එක්ක ඔයාට සම්බන්ධ වෙන්න පුළුවන්. ඔයා ට්‍රේඩින් කරලා ෆේල් වුණ කෙනෙක් නම් අනිවාර්යෙන් පාඨමාලාවට සම්බන්ධ වෙලා බලන්න. ඔයාට ඊට පස්සේ මේ ට්‍රේඩින් කියන එක හරියට ඉගෙනගෙන හරි විදිහට කරන්න පුළුවන්. එතකොට ඔයා මෙච්චර කල් ට්‍රේඩින් කරවේ කිසිම දෙයක් දන්නේ නැතුව නම් අනිවාර්යෙන් ඔයාට ඊට පස්සේ ට්‍රේඩින් කියන වැඩේ හරි පිළිවෙලකට හරියට කරලා යම්කිසි ආදායමක් මාසෙකට ගන්න පුළුවන් විදියට දැනුමක් හදා ගන්න පුළුවන් මේ පාඨමාලාවෙන්. පාඨමාලාවට සම්බන්ධ වෙනවා නම් මේ නම්බරයට කෝල් එකක් දීලා 076 71 81 429 කියන නම්බරයට කෝල් එකක් දීලා ඔයාලට පුළුවන් අපේ පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙන්න. එතකොට මේ doji කියන කැනල් වර්ගය ළමයි chart වල බොහොම කලාතුරකින් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඔයා ට්‍රේඩ් කරන වෙලාවක මාකට් එක මේ සපෝට් ලයින් එක මෙන්න මේ ධන ලකුණක් වගේ කැනල් එකක් හැදුනොත් එහෙම මේ කැනල් එකෙන් ඊට පස්සේ මාකට් එක මොකද වෙන්න පුළුවන් වෙන්නේ? මාකට් එක ඉහළ යන්න පුළුවන්. මාකට් එක ඉහළ යයි කියලා අපිට 80ක් විතර නිගමනය කරන්න පුළුවන්. මෙන්න මේ වගේ කැනල් එකක් සපෝට් ලයින් එක හැදුනොත්. එතකොට මේ කැනල් එක ඔයාලට බලා ගන්න පුළුවන් මේ ධන ලකුණක් වගේ. ඒ වගේ පොඩි කැනල් එකක්. ඒ වගේම ඔයා ට්‍රේඩින් කරලා යම්කිසි ආදායමක් උපය ගන්න කැමති කෙනෙක් නම් ඔයා ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා එහා පැත්තේ ඉන්න bell icon එක click කරලා තියාගන්න. අපි වීඩියෝ එක දාපු ගමන් බලන්න පුළුවන්. එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. අදට මම ගිහිල්ලා එන්නම්.